සෙම්ප්‍රතිශ්‍යාව සහ කැස්ස වැනි සාමාන්‍ය සෞඛ්‍ය තත්ත්වයන්ට සුදුසු වේලාවේදී ප්‍රතිකාර නොකළොත් කාලයත් සමග එය අධික නොරිසුම්කාරී තත්ත්වයක් ඇති කරන භයානක රෝගයක් බවට පත්වෙන්නට පුළුවන්. අන්න එම හේතුව නිසාම තමයි සෙම්ප්‍රතිශ්‍යාව සහ කැස්ස සුව කරන ස්වභාවික ප්‍රතිකාරයක් ඔබ වෙත ගෙනීමට අප තීරණය කළේ. ලොකු ලූණු ගෙඩියක්, වතුර කෝප්ප දෙකක්, ලෙමන් ගෙඩියක යුෂ සහ මීපැණි මේස හැඳි දෙකක් මේ සඳහා ඔබට අවශ්‍ය කරනවා. මෙම ප්‍රතිකාරය සකසා ගැනීමට නම් ඔබ පළමුව වතුර උණු කරගත යුතුයි. ඉන්පසුව ලූණු ගෙඩිය කුඩා කැබලි වලට කපා වතුරට එකතු කොට මිනිත්තු 15ක් පමණ රත් කරගත යුතුයි. ඉන්පසුව ගින්දර නිවා දමා මිනිත්තු 10ක් පමණ සිසිල් වෙන්නට ඉඩ හරින්න. අවසානයේටම ඊට මීපැණි මේස හැඳි දෙකක් එකතු කොට මිශ්‍රණය හොඳින් කලවම් කරගන්න. පානය කිරීමට ප්‍රථමව ලෙමන් යුෂ එකතු කරගන්න අමතක කරන්නට එපා. දිනකට 3 වතාවක් ඔබ මෙය පානය කරනවා නම් ඉතාමත්ම සාර්ථක ප්‍රතිඵල ලබා ගන්නට පුළුවන්. ඔබ නොදත් මෙවැනි වටිනා දේ දිනපතා දැනගන්න නොදුටු ලෝකයේ සමග රැඳී සිටින්න. අපිව subscribe කරන්න අමතක කරන්නට එපා.